राइट बलन में मोट बहन हो देखिए हर विदुते ना मोट बहन वाले आई बो वन अभी क्लास का पटांगा मुहे नाम तो डापी अवसान सिकुरादा ने देख ली तो सिकुरादा क्लास के वाट मत कहते ते कथा करन पटांगा था මෙන්න මේ මාතෘකා ටික ශිෂ්‍ය භූගත ජලය කියන කොටස අවසානට කතා කළේ. ඉතින් භූගත ජලය කියන්නේ මොකක්ද කියන එක අපි මුලින්ම බැලුවා. භූගත ජලය කියන්නේ මේ පෘථුවිය මතු පිටට පහළින් තියෙන පාංශු අවකාශ තුල පාෂාණ අතර ඊට අමතරව පාංශු අවලම්බ තුල තියෙන ජලයට අපි කියනවා භූගත ජලය කියලා. ඊළඟ ඒත් එක්ක අපි කතා කළා භූගත ජල මට්ටම කියන්නේ මොකක්ද කියන එක. मत कहती हर अदे अपने कथा करते कोटस जल संचायक हेमनेता जल दर की जाती आते मनो अद जल संचायक हेमनेता जल दर जल संचायक अपने जल दर की इंग्लिश एक्विफर्स एक्विफर्स त्रिमुलिम अभी बालान जालधर आख्यान मुखाट पास में जालधर वर्गीकरण करणवापिटी मनु सह आकार अनुविधेर निर्णायक देखाते देटिक अपने कथाकरण थे मुलिम अभी बलवत्ते जालधर आख्यान मुखाक्तकन तो नैवत जालधर आख्यान सारल वकीन जाल एक ना अब मे पुल मतुपीट तीन वेमेपते आगन जालधर के पुलव तुल पृथ्वी पृष्ठेट पहालीन तमामेव तीयन अरे तो पृथ्वी पृष्ठेट पहालीन तीयन जाल एक पारगम्य पाषाण स्तर पारगम्य पाषाण तटकटपिकेन वा जालधर आख्यलहदले पृथ्वी मतुपीट पहालीन पिहिटला तेन जले क्रेस्वेला तेन पारगम्य पाषाण स्तरया पारगम्य पाषाण तट्टुवकटपिकेन वा जलधर आख्य पहदले मे जलधर मंक्युवा अपिट वर्गीकरणे करगान्न पुलुवन् पोते ओय केन जलधर निर्णायक देखाक् मत वर्गीकरणे करनवा एकक् पिहिटीम अनुव अनित् एक अपि केनवा आकारय अणु हर पिहिटीम अणुव तमतर आकार अणु निर्णायक देखात्मत वर्गीकरण करण तर पिहिटीम अणुव नैवताकार देखकटा आकार अणु नैवताकार हतर कटा जलधर बेदावेंकर मकन्नाट एमु मुलिम जलधर याख्या मुखाकन सटहन कर जलधर याख्यन पेहदलिने नैवत के पृथ्वी पृष्ठेट पहालीन जले क्रेस्वेला पवतीन पारगम्य पाषाण तट्टुवा पारगम्य पाषाण तट्टुवा अरे पारगम्य पहले ने दे अरे पारगम्य पाषाण तट्टुटा पिके ना जलधरया अपे ना मातृकाव लियागामु लिवेन अपना जल संचायक एलईरा जलधर इंग्लिश ना एक्विफर्स हर ने ब्राइट लियागा मम नोटे कक्षाकला बलागन लिया जले एक्रेस्वन जलय एक्रेस्वन जलय एक्रेस्वन पुलवट यटिन पिहिटन पुलवट यटिन पिहिटन जले एक्रेस्वन पुलवट यटिन पिहिटन पुलवट यटिन पिहिटन पुलवट यटिन पिहिटन
पाषाण स्तरया, पारगम्य पाषाण स्तरया, पारगम्य पाषाण स्तरया। जलधरया लेस हेदिन्वे, जलधरया लेस हेदिन्वे, जलधरया लेस हेदिन्वे। इलान पुते वेनम रूल किन लिया गन्न, वेनम रूल किन बोरलु वैली हो रोन मडवलिन, बोरलु वैली हो रोन मडवलिन निर्माणे व्यह किया तर, निर्माणे व्यह किया तर निर्माणे विय है कि अतर वैलिहा वैलिहा सियुम बोरलु अडंगु, वैलिहा सियुम बोरलु अडंगु भू निर्माणयाक भू निर्माणयाक होंद जल संचायकयाक लेस सेलके, හොඳ ජල සංචායකයක් ලෙස සැලකේ, හොඳ ජල සංචායකයක් ලෙස සැලකේ. හරි පැහැදිලි නේද? හරි ඊළඟට ගන්න පොතේ අනුමාතෘකාවක් ජල සංචායක වර්ගීකරණය, ජල සංචායක වර්ගීකරණය. හරි එතන මං කියවන නිර්ණායක දෙකක් මත වර්ගීකරණය කරන්න පුළුවන්. අර පිහිටීම් අණුව කියන එක අපි මෙතන කලාප අණුව කියලා. නමුත් පිහිටීම් අණුව කිව්වත් ඇත්තට වැරද්දක් නැහැ. ඊට අමතරව අපි කිව්වා ආකාරය අණුව වර්ගීකරණය කරන්න පුළුවන් කියලා. එතකොට මේ පිහිටීම් අණුව ආකාර දෙකකට බෙදෙනවා අපි. හරි පිහිටීම් අණුව ආකාර දෙකකට නැත්නම් කලාප අණුව ආකාර දෙකකට බෙදෙනවා. එකක් තමයි නොගැඹුරු ජලදර තියෙනවා. ඒ කියන්නේ පෘථිවි පෘෂ්ඨයට ආසන්නයේ පිහිටි ජලදර තියෙනවා. ඊට පස්සේ ඊට පහළින් තියෙන ජලදර තියෙනවා. ඒතර ඒවට අපි කියනවා ගැඹුරු ජලදර කියලා. පැහැදිලිද? එහෙනම් ආකාර දෙකයි පොතේ නොගැඹුරු ජලදර සහ ගැඹුරු ජලදර. ඒතර නොගැඹුරු ජලදර විදිහට අපිට ගන්න පුළුවන් මෙන්න මේ වගේ දේවල්. ආටිසියානු නොවන ජල සංචායකය නැත්නම් ජලදරය. ඊට අමතරව අර්ධ සීමා වූ ජලදර සහ උලැඟි ජලදර අපි සලකනවා නොගැඹුරු ජලදර විදිහට පොතේ. පැහැදිලිද මොනවද නොගැඹුරු ජලදර? ආටිසියානු නොවන ජල සංචායකය, ඊළඟට අර්ධ සීමා වූ ජලදරය, ඊළඟට උලැඟි ජලදරය. දැන් ඔයාලා දන්නේ නැහැ මේ මොනවද කියලා දන්නේ නැහැ. ඔව් හරි. ඊළඟට ඊළඟ නිර්ණායකෙන් අපි කතා කරන්නේ ඔන්න ඔය ටික තමයි. ආකාර අණු වර්ගීකරණය ඔය ටික තමයි කතා කරන්න දෙන්නේ. ඊළඟ පොතේ ගැඹුරු ජලදර විදිහට අපි සලකන්නේ ආටිසියානු ජලදරය කියන එක. එතකොට එතන හතරක් වෙනවනේ. ආටිසියානු නොවන, ආටිසියානු, අර්ධ සීමා වූ, උලැඟි. ඔය හතර තමයි අපි අර ආකාරය අනුව ජලදර විදියට සාකච්ඡා කිරීම කරන්නේ. පැහැදිලි නේද? අය ලියා ගන්න ජල සංචායක වර්ගීකරණය යටතේ ජල සංචායක, ජල සංචායක, ජල සංචායක ප්‍රධාන නිර්ණායක දෙකක් මත, ප්‍රධාන නිර්ණායක දෙකක් මත, ප්‍රධාන නිර්ණායක දෙකක් මත වර්ග කළ හැක, වර්ග කළ හැක, ප්‍රධාන නිර්ණායක දෙකක් මත වර්ග කළ හැක. එක කලාප අණුව, කලාප අණුව, කලාප අණුව. දෙක ආකාරය අණුව නැත්නම් ආකාර අණුව, ආකාර අණුව. හරි ඊළඟට ගන්න පුතේ මාතෘකාවක් විදිහට කලාප අණුව ජල සංචායක වර්ගීකරණය, කලාප අණුව ජල සංචායක වර්ගීකරණය.
හරි කලාපනුව ජල සංචායක වර්ගීකරණය ත්‍රිලියන්නේ යටතේ තරු ලකුණක් දාලා ආකාර දෙකකි අටෙන් තරු ලකුණක් දාලා ලියන්න ආකාර දෙකකි හරි අංක එක දාලා ලියන්න දැන් අංක එක නොගැඹුරු ජලදර නොගැඹුරු ජලදර ඒකට උදාහරණ ලියා ගන්නකොත් ඒකට උදාහරණ ආටසියානු නොවන ජලදරය කමාවා අර්ධ සීමා වූ ජලදරය අර්ධ සීමා වූ ජලදරය අර්ධ සීමා වූ ජලදරය ළඟ තුන්වැනි එක ලියන්න තුන්වැනි උදාහරණය උලැඟි ජලදරය පැහැදිලි නේද ඔන්න ආකාර තුන උදාහරණ තුන ඊළඟ දෙවෙනි ආකාරය ලියන්න දෙවෙනි ආකාරය ගැඹුරු ජලදර හරි ඒකට එක උදාහරණයක් තියෙන්නේ ලියන්න ආටසියානු ජලදරය ආටසියානු ජලදරය පැහැදිලි නේද ඔන්න පුතේ කලාපනුව ජලදර වර්ග දෙක නැවත මතක් කළොත් පළවෙනි එක කියනවා අපි නොගැඹුරු ජලදර දෙවෙනි එක අපි කියුවා ගැඹුරු ජලදර රයිට් ඊළඟට අපි යමු දෙවෙනි නිර්ණායකයට ලියන්න මාතෘකාව ආකාරානුව ආකාරය කියලා ලිව්වත් කමක් නැහැ ජලදර වර්ගීකරණය ජලදර වර්ගීකරණය රයිට් පුතේ එතකොට ආකාරානුව මම කියුවා එතකොට හතරකට බෙදෙනවා ආකාර අණුව කීයකට බෙදෙනවද හතරකට බෙදෙනවා මොනවද මේ හතර ආටසියානු ජලදරය ආටසියානු නොවන ජලදරය අර්ධ සීමා වූ ජලදරය උලැඟි ජලදරය විදිහට හතරකට බෙදෙනවා හරි ලියා ගන්න මේ විදිහට ආකාරය අණුව යටින් තරු ලකුණක් දාලා ලියන්න ආකාරය අණුව ජලදර වර්ග හතරකි ජලදර වර්ග හතරකි එක ආටිසියානු ජලදරය දෙක ආටිසියානු නොවන ජලදරය ආටිසියානු නොවන ජලදරය තුන අර්ධ සීමා වූ ජලදරය අර්ධ සීමා වූ ජලදරය අවසානික හතර උලැඟි ජලදරය
උලෙන්ගේ ගැලදරය. හරි නේද? රයිට්. එතකොට මේ ටික පුතේ විස්තර කරන්න කලින් අපි මේක රූප සටහනකින් අපි නිරූපණය කරමු. හැබැයි මේ රූප සටහනේ අපි අර්ධ සීමා වූ ජලදරය කියන එක පෙන්눔 කරන්න යන්නේ නැහැ. පෙන්눔 කරන්න අමාරුයි. හරි. නමුත් ආටසියානු නොවන උලැඟි ඔය තුන අපිට රූප සටහනකින් නිරූපණය කරන්න පුළුවන්. දැන් අපි ඒ තුන ඉස්සලා රූප සටහනකින් පෙන්눔 කරලා ඊට පස්සේ එකින් එක පිළිබඳව විස්තර කරන්න යමු. මේ රූප සටහන අඳින ගමන් මම පොඩි පැහැදිලි කිරීමකුත් ඒ අතර සිද්ධ කරගෙන යන්නම්. පැහැදිලි නේද? රයිට්. සෙල්ල කලබල වෙන්නේ පාන් දෙන්න මම අදිනවා බල්ලා ඊට පස්සේ අඳ ගන්න. ත්‍රිපතේ මේ මම මේ පාඩ කරලා යන්නේ මේක අපි කියනවා අපාරගම්මේ පාෂාණ ස්තරයක්. හරි, අපාරගම්මේ කියන්නේ මේ හරහා ජලයට යන්න බෑ. ඒකයි කියන්නේ. හරිද? එහෙනම් මේ තියෙන්නේ අපාරගම්මේ පාෂාණ ස්තරය. ඒ වගේම තව අපාරගම්මේ පාෂාණ ස්තරයක් යටින් අඳිනවා බලා ගන්න. තව අපාරගම්මේ පාෂාණ ස්තරය එහෙනම් අපිට දැන් පුළුවන් පුතේ මේ දෙක නම් කරගන්න. හරි, එතකොට මේ දෙකම අපි නම් කරමු අපාරගම්මේ පාෂාණ ස්තරය. හරි, මේ දෙකම අපිට නම් කරගන්න පුළුවන් අපාරගම්මේ පාෂාණ ස්තරයක් විදියට. හරි, ඊළඟට මෙන්න මේ අපාරගම්මේ පාෂාණ ස්තරයයි මේ අපාරගම්මේ පාෂාණ ස්තරයයි පුතේ තියෙනවා අතර තියෙනවා පාරගම්මේ පාෂාණ තට්ටුවක්. මෙන්න මේක අපි කියනවා පාරගම්මේ පාෂාණ තට්ටුවක් කියලා. මෙන්න මේ පාරගම්මේ පාෂාණ තට්ටුව තුල පුතේ ජලය එකතු වෙලා තියෙනවා. හරිද? මේ පාරගම්මේ පාෂාණ තට්ටුව තුල මොනවද එකතු වෙලා තියෙන්නේ? ජලය එකතු වෙලා තියෙනවා. එහෙනම් මේක අපිට සලකන්න පුළුවන් ජලදරයක් කියලා. හරි, එතකොට මෙන්න මේ විදිහට අපාරගම්මේ පාෂාණ තට්ටු දෙකක් අතර තියෙන ජලදරයක් අපි හඳුන්වනවා පුතේ ආටිසියානු ජලදරයක්. එහෙනම් මෙන්න මේක තමයි මොන ජලදරයද? ආටිසියානු ජලදරය.
හරි මේකට අපි කියනවා මොකක් කියලාද ආතිසියානු ජලදරය කියලා. එළඟට මෙන්න මේ අපාරගම්මේ පාෂාණ තට්ටුව මත නැවත ජල එක රාශිය වීමක් වෙන්න පුළුවන්. ඒතර මෙතන තියෙනවා ආයේ ජලයේ ක්‍රැස් වෙලා තියෙන කලාපයක්. ඒකට අපි කියනවා පොතේ ආතිසියානු නොවන ජලදරයක් කියලා. ආතිසියානු නොවන ජලදරයක්. පැහැදිලිද? ඒකට මොකද්ද කියන්නේ අපි ආතිසියානු නොවන ජලදරයක්. එතකොට ආතිසියානු නොවන ජලදරයක තේරුම් ගන්න ආතිසියානු නොවන ජලදරයක පහලින් විතරයි පොතේ අපාරගම්මේ පාෂාණ තට්ටුවක් තියෙන ඉහළින් තියෙන්නේ නැවත පාරගම්මේ පාංශු ස්තරයක් කියලා අපි කියනවා. තේන්නා නේද? right. ඊළඟට මෙන්න මෙතන තියෙනවා ආයේ ඔන්න බලා ගන්න කුඩා පාෂාණ කොටස. මෙන්න මෙතන තියෙනවා පොඩි පාෂාණ කොටස. කුඩා පාෂාණ කොටසක් තියෙනවා. ඒ කුඩා පාෂාණ කොටස මත යම් ප්‍රමාණයකට ජලය පොඩි ජල කොටසක් එකතු වෙලා තියෙනවා මේ විදිහට. හරි තේන්න නේද? මෙන්න මේ ආටිසියානු ජලදරයටත් ඉහළින් ආයේ තියෙනවා කුඩා ප්‍රදේශයක පැතිරලා තියෙන පාෂාණ කොටසක් වතේ ඒ පාෂාණ කොටස මත පොඩි ජල ප්‍රමාණයක් එකතු වෙලා තියෙනවා. ඒත් මේකත් ඇත්තටම ආටිසියානු නොවන ජලදරේ වගේම තමයි. හැබැයි ඒක තියෙන්නේ ආටිසියානු නොවන ජලදරයටත් වඩා ඉහළින් කියලා අපි කියන මතා ඉස්සරහට කියලා දෙන්නම්. ඇත්තටම කියනවා නම් භූජල මට්ටමට ඉහළින් තියෙන්නේ. හරි, භූජල මට්ටමට ඉහළින් තමයි ඔය ජලදරේ තියෙන්නේ. ඔන්න ඕකට තමයි කියන්නේ පොතේ අපේ උල්ලැංගි ජලදරයක් කියලා. උල්ලැංගි ජලදරය. ඔකට කියනවා මොකක් කියලාද අපි? උල්ලැංගි ජලදරයක්. පැහැදිලි නේද? ඔන්න ඊළඟට අහගන්න. තව ගොඩක් විස්තර තියෙනවා. පුතේ දැන් මෙන්න මේ ජලදරයට මොකද්ද මේ ජලදරය? ආටිසියානු ජලදරයට ජලය මෙහෙන් ඇතුල් වෙන්න බෑ. ඇයි? මං කියන්නේ මෙන්න මේ අපාරගම් ස්තරය හරහා ජලය යන්නේ නැහැ කියලා. තේරෙනවද? එහෙනම් මේකට ජලය ඇතුල් වෙන්නේ මෙන්න මේ ප්‍රදේශයෙන්. ඒ කියන්නේ මේ ජලදරේ මුව පිහිටලා තියෙන මෙහෙ. මේ ප්‍රදේශය කියන්නේ පුතේ ඉහළ කඳුකර ප්‍රදේශයක්. ඔහේ හරි කන්දකට ලැබෙන වතුර තමයි කඳුකර ප්‍රදේශයකට ලැබෙන වතුර තමයි පුතේ මේ ආටිසියානු ජලදරයට ඇතුළු වීමක් සිද්ධ වෙන්නේ. එහෙනම් මෙන්න මේ ප්‍රදේශයට අපි නමක් දෙනවා පුනරාරෝපණ ප්‍රදේශය කියලා. මතක තියාගන්න මොකද්ද කියන්නේ පුනරාරෝපණ ප්‍රදේශය. පුනරාරෝපණ ප්‍රදේශය තම පුනරාරෝපණ කලාපය කියලා කියන්න පුළුවන්. පුනරාරෝපණ ප්‍රදේශය නැත්නම් පුනරාරෝපණ කලාපය. ඔන්න ඒකත් තේරුම් ගන්න. පැහැදිලිද? ඊළඟට මම මෙන්න මේ ඇඳලා තියනවා නේද කඩිරා. ඔය කඩ තේනවද පුතේ? කඩිරා වලට කළු පාටින් අඳින්න වෙයිද? පේනවනේ කඩිර. එතන ඒ කඩිර තමයි පුතේ මෙන්න මේ ආටිසියානු ජලදරේ ඉහළ සීමාව. හරි, පේනවද? ආටිසියානු ජලදරේ ඉහළ සීමාව තමයි ඔය කඩිර. එතන ඔය ආටිසියානු ජලදරේ ඉහළ සීමාව තමයි පුතේ අපි භූජල මට්ටම් විදිහට සලකන්නේ. එහෙනම් මේ තියෙන්නේ භූජල මට්ටම. හොඳට තේරුම් ගන්න මේ රූපය. හරි, මේ රූපය හොඳට තේරුම් ගන්න. එතකොට එහෙනම් ආටිසියානු නොවන ජලදරේ ඉහළ සීමාව පුතේ අපි කියන මොකක් කියලාද? භූජල මට්ටම කියලා.
ඊළඟට මම මෙන්න මෙතනින් ලිඳක් කපනවා මේ විදියට ඔන්න ලිඳක් කපන්න යන මෙන්න පුතේ ලිඳ ඔන්න ලිඳ හරි එතකොට ගිය සිකුරාදා ක්ලාස් එකේ දැනුමෙන් ඔයාලට කියන්න පුළුවන් පුතේ මේ ලිඳේ එහෙනම් ජල මට්ටම එනවා මෙන්න මෙතෙන්ට එනකල් නේද ජල මට්ටම මුට්ටෙන්ට එනකල් එනවා මෙන්න මේ වගේ ලිඳකට අපි නමක් දෙනවා ආටිසියානු නොවන ලිඳක් කියලා මොන ලිඳක් කියලාද කියන්නේ ආටිසියානු නොවන ලිඳක් කියලා කියනවා ඔන්න තව වැදගත් කාරණයක් ආටිසියානු නොවන ලිඳක් පැහැදිලිද ඊළඟට මම මෙතනින් ඉඳ තියෙන විදිහට අඳින්නම් පොඩි රූපයක් මම අඳින්න වෙන්නේ ඊට පස්සේ තාජුත් අන්න ලොකු කරන්න ස්ක්‍රීන් එක ඔයාලට පේන විදිහට පුතේ මම මෙතනින් තව ලිඳක් මේකත් ඇඳලා එන්නම්කො අපි මෙතෙන්ට අපිට පුළුවන් ලිඳක් හදන්න මේ විදියට හරි ඒ හදන ලිඳට අපි කියනවා පුතේ උලැඟි ජල මට්ටම් ලිඳ කියලා මේකට කියන්නේ මොකක් කියලාද උලැඟි ජල මට්ටම් ලිඳ උලැංගි ජල මට්ටම් ලිඳ කියලා කියනවා. ඊළඟට තව ලිඳක් අඳින්න තියෙනවා. මේක අඳින්න බැරි වෙයිද කියන ප්‍රශ්නේ තියෙනවා. තව ලිඳ දෙකක් අඳින්න ඕන. හරි ඊට පස්සේ මම මෙන්න මෙහෙම කඩිරක් අඳිනවා තව බලා ගන්න ඒකත් ඇඳලා ඉන්නම්කෝ එතකොට ඒක වෙනම කඩිරක් පුතේ අර කලින් කඩිර නෙමෙයි ඒකට අපි කියනවා භූගත ජලයේ කල්පිත පීඩන රේඛාව කියලා භූගත ජලයේ කල්පිත පීඩන රේඛාව ඒකත් හරි ඊළඟට මම තව ලිඳක් මෙතනින් හදන්නම් පේනවද ඒලින්ද දැන් පුතේ මේලින්ද මම හැදුවේ ආටිසියානු ජලදරයට මේ ආටිසියානු ජලදරේ පුතේ ජලය අපි කියන ලොකු පීඩනයකින් තියෙන පැහැදිලිද ආටිසියානු ජලදරේ ජලයේ තියෙන ලොකු පීඩනයකින් ඒකට හේතුව මෙයා මේ දෙපැත්තෙන්ම හිර වෙලානේ තියෙන පුතේ පැහැදිලිද දෙපැත්තෙන්ම හිර වෙලා එහාටත් නෑ මෙහාටත් නෑ ඇයි උඩිනුත් අපාරගම්මේ පාෂාණ තට්ටුවක් යටිනුත් අපාරගම්මේ පාෂාණ තට්ටුවක් නිසා මෙයාට එහාට මෙහාට යන්න බෑ ලොකු තෙරපුමක ඉන්නේ ලොකු
පීඩනයකින් හරියට නිකන් කාමරයකට දාලා දොර වහලා තියෙන එතන ළමයෙක්ව මොකක් හරි වැරද්දක් කරපු නිසා කාමරයකට වහලා දොර වහලා තියෙන කෑම ටික හරියට එහෙම හිර කූඩුවක් කියලා හිතන්න හිර කූඩුවේ නේද කෑම එක සමහරට අර යටින් දෙන්නේ හිර කරලා තියෙන සමහරට එළියවත් පේන්නේ නැහැ ඒ වගේ අවස්ථාවක chance එකක් આવත් අනිවාර්යයෙන් මොකද කරන්නේ පැනලා යනවනේ නේ chance එකක් පොඩි හරි chance එකක් આવත් පැනලා යන්න තමයි බලන්නේ ඉතින් මෙයාටත් පොඩි හරි chance එකක් આવොත් මෙන්න මේ විදිහට පුතේ හරි පොඩි හරි chance එකක් આવොත් මොකද වෙන්නේ ජලය ඒ පීඩනේ ඉහළට එනවා හරිද ඉහළට ඇවිල්ලා මෙන්න මේ මට්ටමට එනවා මම මෙතන මේ ඇඳලා තියෙන කඩිර තියෙන්නේ ඒ කඩිර දක්වා ජලය උඩට එනවා හැබැයි මේ ලිඳේ මුව ලිඳේ කට තියෙන පුතේ ඒ කඩිරට පහලින්නේ ඒ කඩිරට භූගත ජලයේ කල්පිත පීඩන රේඛාවට වඩා පහලින් තමා මේ ලිඳේ කට තියෙන්නේ ඒ නිසා අපි කියනවා පුතේ මේ ලිඳේ තියෙන ජලය මේ තියෙන ජලයනේ මෙතනින් මොකද වෙන්නේ නිරන්තරයෙන් ඉවතට ගලා යාමක් වෙනවා හරි ඔය විදිහට ජලය මොකද වෙන්නේ නිරන්තරයෙන් ඉහළට ඉවතට ගලා යාමක් වෙනවා ඒ නිසා මෙන්න මේ ලිඳට අපි නමක් දෙනවා පුතේ උතුරා යන ආටිසියානු ලිඳක් කියලා ඔන්න මතක තියා ගන්න මොළලින් දක්කේලද කියන්නේ උතුරා යන ආටිසියානු ලිඳක් කියලා අපි කියනවා පැහැදිලිද ඊළඟ ලිඳ මේ රූපේ වල අඳින්නේ නැතුව ඇති කියලා හිතනවා මේ රූපේ චූටි වෙනසක් කරන්නම් ඊළඟ ලිඳ අඳින්න ඕන නිසා මම මේක මෙහෙම මෙහාටම ගන්නම් පාෂාණ ස්තරේ හාටම යනවා කලබල වෙන්න එපා මම වෙලාව දෙන්නම් අඳින්න හරි එතකොට පුතේ මම තව ලිඳක් හදනවා මෙතනින් බලා ගන්න ඒ ලිඳ හදන්නේ ආටිසියානු ජලධරයටමයි ඒ විදියට හරි පැදලේද ඒ ලිඳ හදන්නේ කොහාටද ආටිසියානු ජලධරයටමයි එතකොට මේකේ පුතේ දැන් ජලය උහුම පිරීගෙන එනවා පිරීගෙන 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 ඇවිල්ලා මෙන්න මෙතෙන්ට යනකල් ජලය පිරෙනවා. එතෙන්ට කියලා කියන්නේ අර භූගත ජලයේ කල්පිත පීඩන රේඛාව යන එතනින්නේ මේ. අන්නේ කල්පිත පීඩන රේඛාව දක්වා ජලය පිරෙනවා. මේ ලින්දෙත් ඒක කිව්වනේ. මේ ලින්දෙත් භූගත ජලයේ කල්පිත පීඩන රේඛාව දක්වා ජලය එනවා. හැබැයි මෙතන තියෙන විශේෂත්වය ඒ ලින්දේ කට තියෙන ඊට පහලින් ඒ නිසා ජලය නිරන්තරයෙන් මොකද වෙන්න බලන්නේ. නිරන්තරයෙන් ඉවතට ගලා යාමක් වෙනවා. මේක හිම වෙන්නේ නැහැ මේක කට තියෙන ඉඳ ඉහලින් එහෙනම් ඒක සාමාන්‍ය ආටිසියානු ලිඳක් පොතේ මේකට කියන්නේ අපි ආටිසියානු ලිඳක් ඒක උතුරල යන්නේ නැහැ පැහැදිලිද ඔන්න ඔය ටික අපිට අඳින්න සිද්ධ වෙනවා දැන් රූපේ චුට්ටක් ඇජස් කරන්න නම් නේ එක පැත්තක් කැපිලා වගේ දැන් හරිද මම හිතනවා දැන් ෂේප් නේද බලන්න පේනවද අඳින්න ඉස්තර ටික මේ ඉතින් අඳින්න පුළුවන් ලොකු ප්‍රමාණයක ඇඳලා තියෙන ඊට වඩා ලොකුට ඇඳුත් ඔයාලට පේනවනේ ඔයාලගේ ස්ක්‍රීන් එකේ සීමාවෙන් එළියට පයින්නවා හරි ඇඳ ගන්න දැන් මම වීඩියෝ එකක් එවනවානේ මීට වඩා වලට පැහැදිලිව වීඩියෝ එකේ මේක බලා ගන්න පුළුවන් මොකද වීඩියෝ එක කෙලින්ම රෙකෝඩ් වෙන්නේ මගේ ස්ක්‍රීන් එකේ තියෙන එක
මගේ ස්ක්‍රීන් එකේ මේක හොඳටම පේනවා දැනට ඔයාලට ඔය පේන විදියට රූපය ඇඳ ගන්නකොට අඩුපාඩුවක් තිබුණොත් වීඩියෝ එක බලලා හදා ගන්න රයිට් එහෙනම් ඇඳ ගන්න අහගන්නකෝ අඳිනකොට වඩා සැලකිලිමත් යුතු කාරණා කීපයක් තියෙනවා අහගන්නේ ටික අඳින්න කලින් මම ඒකයි කලබල වෙන්න එපා කිව්වේ අඳින්න පුතේ පළවෙනි කාරණේ තමා ඔයාලා උලැඟි ජලදරේ අඳිනකොට ආගන්න හොඳින් උලැඟි ජලදරේ අඳිනකොට මේ වගේ පොඩි සීමාවක පාෂාණ තට්ටුවක් දාලා ඒක මත ජලය එකතු වෙලා තියෙනවා කියලා දාන්න ඒ වගේම ඒක තියෙන්න ඕනේ පුතේ භූගත ජලයේ ජල මට්ටමට ඉහළේ පැහැදිලි නේද ඒක තියෙන්න ඕනේ උලැඟි ජලදරේ තියෙන භූ ජල මට්ටමට ඉහළේ ඒක අනිවාර්යෙන් එහෙම වෙන්න ඕනේ නැත්නම් ඔයාලගේ රූපේ වැරදි ඔන්න ඔය කියන කාරණය හොඳින් ඔළුවේ තියාගන්න ඒක එකක් ඊළඟට ඔයාලා දැන් මේ විදිහට කල්පිත පීඩන රේඛාව වඳිනවානේ හරි ඒ කල්පිත පීඩන රේඛාවට පහලින් කට තියෙන විදිහට මේ උතුරා යන ආටසියානුලින්ද අඳින්න ඕන නිකම් මෙන්න මේ වගේ තැනකින් ඇඳලා දැන් මේක හිතන්නක මේ වගේ තැනකින් ඇඳලා ඔයාලා උතුරලා යනවා කියලා දානවා ඒක වැරදි එතකොට එහෙම උතුරන්න බෑ හරි ඒ නිසා මෙයාගේ කට අනිවාර්යෙන් කල්පිත පීඩන රේඛාවට පහලින් එන විදිහට ඇඳ ගන්න ඕන නොඒ කාරණාදික විශේෂයේ මතක තියාගන්න මේ වගේ ජල මට්ටම් අඳිනකොට ආටිසියානු නොවන ලින්දේ හරි මෙතේ ආටිසියානු නොවන ලින්දනේ ඒකේ ජල මට්ටම භූ ජල මට්ටමට එන කල් අඳින්න සාමාන්‍ය ආටිසියානු ලින්දේ කල්පිත පීඩන රේඛාව දක්වා ජල මට්ටම අඳින්න භූ ජල මට්ටමටත් උඩින් එනවා එතකොට කල්පිත පීඩන රේඛාව දක්වා මෙනවා උලැඟි ජලදරේ ලොකු ගැටලුවක් නෑ අනිත්‍යක ප්‍රශ්නයක් නෑ හරි එහෙනම් පටන් ගන්න
උතන ඔය උලංගි ජලදරේ පුතේ ඔයාලට එච්චර පැහැදිලි නැත්නම් මං වෙනම පොඩි රූපයක් අඳින්න ඔයාලා වෙනම නෙමෙයි අඳින්න ඕනේ අතන තියෙන එක මං ටිකක් ලොකු කරලා ඇඳලා පෙන්නන්නම් ඕන නම් මේ විදිහට එතන තියෙන පුතේ මේ වගේ පොඩි ප්‍රදේශයක පැතිරුණු පාෂාණ තට්ටුවක් තියෙනවා පොඩි ප්‍රදේශයක පැතිරුණු පාෂාණ තට්ටුවක් තියෙන්නේ ඒ පොඩි ප්‍රදේශයේ පැතිරලා තියෙන පාෂාණ තට්ටුව මතත් යම් ප්‍රමාණයකට ජලය මේ විදිහට ඒකරාශී වෙලා තියෙන්න පුළුවන් මේ විදිහට ජලය ඒකරාශී වෙලා තියෙන්න පුළුවන් හරි අන්න ඒ වගේ සීමිත ප්‍රදේශයකට පැතිරලා තියෙන ජලදරයක් තමයි අපි හඳුන්වන්නේ උලංගි ජලදරයක් කියලා එතකොට එවැනි ජලදර වලටත් අපිට ලිඳක් හදාගන්න බැරි කමක් නැහැ ලිඳක් හදන්න පුළුවන් එහෙම හදන ලිං වලට අපි එතකොට කියන්නේ උලංගි ජල මට්ටම් ලිං කියලා හරි උලංගි ජල මට්ටම් ලිං එතකොට ඒක තමයි පුතේ මෙතන මම මේ පෙන්වලා තියෙන්නේ උලංගි ජල මට්ටම් ලිඳා එතකොට රිද්මේ අහලා තිබුණ ආටිසියානු ජලදරය ගැන තව චුට්ටක් පැහැදිලි කරලා දෙන්න කියලා ආටිසියානු ජලදරය කියලා කියන්න පුතේ මේ විදිහට ඉහලින් සහ පහලින් දෙපැත්තෙන්ම අපාරගම්ය පාෂාණ තට්ටු දෙකකට මැදි වෙලා තියෙන ජලදරයක් හරියට නිකන් සෑන්ඩ්විච් එකක් හරි පාන් පෙති දෙකකට මැදි වුණු මොනවා හරි පේස්ට් එකක් මොනවා හරි මැද්දට දාලා තියෙනවා කියලා නැත්නම් බිත්තර කෑලි ටිකක් අර දාලා තියෙනවා අන්න ඒ වගේ හරි උඩිනුත් තියෙන්නේ අපාරගම්ය පාෂාණ ස්තරය යටිනුත් තියෙන්නේ අපාරගම්ය පාෂාණ ස්තරය. ඒ අතර තියෙන ජලය එකතු වෙලා තියෙන පාරගම්ය පාෂාණ තට්ටුව තමයි අපි සලකන්නේ ආටිසියානු ජලදරයේ. ආටිසියානු නොවන ජලදරයේ කියලා කියන්නේ පහලින් විතරක් අපාරගම්ය පාෂාණ තට්ටුවකින් මායිම් වෙන ජලදරයක්. හරි ඒතර ඔයාලට පැහැදිලි අපි කලින් කතා කරුවානේ ආටිසියානු ජලදරයේ තියෙන පහලින් ගැඹුරුයිනේ රූපෙත් ඒක හැමම තමා තියෙන්නේ මේක පහලින් තියෙන. ඊට ඉහළින් තමා ආටිසියානු නොවන එක තියෙන්නේ. හැදෙන්නේ නේද? ඊට පස්සේ මේ ලින්ක් ටික අట్లా ගන්න නැතුව හරියට ඇඳ ගන්න ලින්ක් ටික. ලින් වර්ග හතරක් ඔතන තියෙනවා. මේ ආටිසියානු නොවන ලිඳටම අපි භූජල මට්ටම් ලිඳ කියලා කියනවා. වාට ඉඳ තියෙනවා නම් ඕන්නම් ලියා ගන්න භූජල මට්ටම් ලිඳ. භූජල මට්ටම් ලිඳ. හරි භූජල මට්ටම් ලිඳ.
ඉවරද? අපි විස්තරයට යමු දැන් එක එක ජලධරය ගැන කතා කරන්න. හරි. උතර මාතෘකාව ලියා ගන්න පළවෙනි එක ආටිසියානු ජලධරය. පුතේ ආටිසියානු ජලධරයටම අපි කියනවා සීමා වූ ජලධරය කියලා. එම නම දෙන්න හේතුව අර දෙපැත්තෙන්ම පුතේ අපාරගම්‍ය තට්ටු දෙකකින් මායිම් වෙලා තිබීම. මේකට ඉංග්‍රීසියෙන් අපි කියනවා කන්ෆයින්, එහෙම නැත්නම් ආටිසියන් ඇක්විෆර් කියලා. කන්ෆයින් කියලත් කියනවා, එහෙම නැත්නම් ආටිසියන් කියලා අපි කියනවා. ඒ වචන ටික ඔක්කොම ඔයාලා ලියා ගන්න මාතෘකාවේ ආටිසියානු ජලධරය, එහෙම නැත්නම් සීමා වූ ජලධරය, ඉංග්‍රීසියෙන් නම් කන්ෆයින් ඇලයිරා ආටිසියන් ඇක්විෆර්. අපේ අතතේ ලියමු දැන්. අය නැවත විස්තර කරන්න අවශ්‍ය නැහැ නේද? හරි. ඉතින් පළවෙනි තරු ලකුණ අපාරගම්‍ය පාෂාණ ස්තර දෙකක් අතර අපාරගම්‍ය පාෂාණ ස්තර දෙකක් අතර ගබඩා වී ඇති ජලයයි ඒකටම ලියන්න මෙම ජලධරය තුල ජලය අධික පීඩනයක් යටතේ ගබඩා වී ඇත. ඊට දෙවෙනි තරු ලකුණ දෙවෙනි තරු ලකුණ මේ නිසා මෙම ජලය මගින් ඉහළ අපාරගම්‍ය ස්තරය මත අපාරගම් ස්තරය මත ද්‍රවස්ථිතික වචනේ හරියට ලියා ගන්න ද්‍රවස්ථිතික පීඩනයක් ඇති කරයි. හරි, ඒ කියන්නේ අර ඉහළ පාෂාණ තට්ටු තියෙනකොට ඒක මත පීඩනයක් ඇති කරනවා කියන එක තමයි ඔය කියන්නේ. ජලය මගින්, කියන්නේ ද්‍රවයක් මගින් ඇති කරන පීඩනය නිසා අපි ඒකට නම දෙනවා ද්‍රවස්ථිතික පීඩනයක් කියලා. පැහැදිලි නේද? ඊළඟ අලුත් ටූලකින් ලියමු ඊළඟ පොයින්ට් එක තරු ලකුණක් දාලා. සෝරි. ඒකටමයි. හරි, තව කාරණයක් තියෙනවනේ. ඒකටම ලියන්න. එම නිසා මෙම ජලධරය දක්වා සකසන සිදුරක් මගින් කිසිදු බාහිර බලයකින් තොරව ජලය ඉහළට ලබාගත හැක.
ඊළඟ අලුත් පොයින්ට් එකකින් පටන් ගමු අපි අලුත් තරු ලකුණක් දාලා මෙම ජලදර ස්ථිරවන අතර මෙම ජලදර ස්ථිරවන අතර මෙම ජලදර ස්ථිරවන අතර ගැඹුරු ලිංගවල පවතින්නේ ගැඹුරු ලිංගවල පවතින්නේ දැන් අපි ඔය සාමාන්‍ය නල ලිංග හදනවා කියලා කියන්නේ මේ ජලදරයට උපතේ පාෂාණ විදීමක් නැත්නම් විද සකස් කිරීමක් කරනවා මෙම ජලදර ස්ථිරවන අතර ගැඹුරු ලිංගවල පවතින්නේ මෙම ජලයයි ගැඹුරු ලිංගවල පවතින්නේ මෙම ජලයයි ඒකටම මෙම ජලදරයට සකසන ලිංග මෙම ජලදරයට සකසන ලිංග ආටිසියානු ලිංග ලෙස හැඳින්වේ මෙම ජලදරයට සකසන ලිංග ආටිසියානු ලිංග ලෙස හැඳින්වේ ආටිසියානු ලිංග ලෙස හැඳින්වේ ආටිසියානු ලිංග ලෙස හැඳින්වේ ඒකටම ආටිසියානු ලිංග ආකාර දෙකකි ආටිසියානු ලිංග ආකාර දෙකකි ආටිසියානු ලිංග ආකාර දෙකකි ලියන්න පළවෙනි එක උතුරා යන ආටිසියානු ලිංග අංක එක දාලා ලියන්න උතුරා යන ආටිසියානු ලිංග යටින් තරු ලකුණක් දාලා ලියන්න ලිඳෙහි මුව ලිඳෙහි මුව මුව කියන්නේ කට විවරය ලිඳෙහි මුව භූජල මට්ටමේ භූජල මට්ටමේ භූජල මට්ටමේ කල්පිත පීඩන රේඛාවට පහළින් පිහිටයි කල්පිත පීඩන රේඛාවට පහළින් පිහිටයි කල්පිත පීඩන රේඛාවට පහළින් පිහිටයි ඊළඟට දෙක අංක දෙක උතුරා නොයන ආටිසියානුලින් උතුරා නොයන ආටිසියානුලින් උතර මෙතන අපි මේ නිකම් ආටිසියානුලින් කියලා නම් කළේ ඒක උතුරා නොයන ආටිසියානුලින්ද උතුරා නොයන ආටිසියානුලින් ඒ අට තිබුතේ තරු ලකුණක් දාලා ලියන්න ලිඳෙහි මුව ලිඳෙහි මුව භූජල මට්ටමේ භූජල මට්ටමේ කල්පිත පීඩන රේඛාවට ඉහළින් පිහිටයි කල්පිත පීඩන රේඛාවට ඉහළින් පිහිටයි මෙතන තියෙන්නේ කල්පිත පීඩන රේඛාවට ඉහළින් පිහිටයි කල්පිත පීඩන රේඛාවට ඉහළින් පිහිටයි ඔනකොතේ ඒ අපි බැලුවේ ආටිසියානු ජලදරය රේඛේ ගැටලුවක් නෑ නේද රේ කාරණා ටික හොඳින් මතක තියාගන්න රයිට් අපිට අවශ්‍ය නම් මෙන්න මේ කාරණේ තොතන සටහන් කරගන්න පුළුවන් වෙනම පොයින්ට් එකකින් ඕනනම් ලියාගන්න තරු ලකුණක් දාලා හරි මං කිව්වකොත් මේ ආටිසියානු ජලදරයට ජලය එකතු වෙන්නේ නැත්නම් ජලය පිරීම සිද්ධ වෙන්නේ නැත්නම් එයාගේ පුනරාරෝපණ ප්‍රදේශයේ තියෙන්නේ ඉහළ කඳුකර ප්‍රදේශවල එකක් මතක තියාගන්න කොකටත් අපි සටහන් කරගමු අලුත් පොයින්ට් එකක් විදිහට ලියන්න අලුත් පොයින්ට් එකක් විදිහට ආටිසියානු ජලදරේ පුනරාරෝපණ ප්‍රදේශය පුනරාරෝපණ ප්‍රදේශය එක ඕකේ දාලා නැහැ පොතේ මං කියන එක අහගෙන ලියා ගන්න ආටිසියානු ජලදරේ පුනරාරෝපණ ප්‍රදේශය ඉහළ කඳුකර ප්‍රදේශවල
इहल कांदुकर प्रदेश वल पिहिटायत पिहिटायत हरी त्रोक संबंध करगन पुते देदास दहाना में पेपर के प्रश्न आते बुना මෙන්න මෙහෙමයි ඒකේ ප්‍රකාශයේ තිබුණේ ඒක ප්‍රකාශ දෙකක් තිබුණු ප්‍රශ්නයක් අර ඒ බී විදියට ප්‍රකාශ දෙකක් දීලා අපේ අහන ප්‍රශ්න ආකෘතියක් තියෙනවනේ ඒකේ එක ප්‍රකාශයක් තිබුණේ මේ ආටිසියානු ජලධරය ප්‍රධාන වශයෙන් පෝෂණය වන්නේ මහකන්නේ ලැබෙන වැසි වලින් කියලා පැහැදිලිද මං කියන්නේ ආටිසියානු ජලධරය ප්‍රධාන වශයෙන් පෝෂණය වන්නේ මහකන්නේ ලැබෙන වැසි වලින් මොකද හිතන්නේ ප්‍රකාශය ගැන ආටිසියානු ජලධරය ප්‍රධාන වශයෙන් පෝෂණය වන්නේ මහකන්නේ ලැබෙන වැසිවලින් මොකද හිතන්නේ හරි කියනයි හරි කියනයි වැරදි කියන අය වැරදි කියන අය ඒත් නෑනේ හරිත් නෑ වැරදිත් නෑ එහෙමද දැන් හිතා ගන්න බෑ කියන අය හිතා ගන්න බෑ කියන අය එහෙම යත් නෑ තාම හිතනවනේ ආ තා විනාඩියක් දෙන්න තාම හිතනවා ඇති හිතන්නකෝ දැන් හරි කියන අය දැන් වැරදි කියන අය එකෙක් වැරදි කියනවා හරිද වැරදිද දන්නේ මැසේජ් එකයි පරක් වෙලක් දන්නේ හරි පුතේ ප්‍රකාශය වැරදි ඇයි අපි ඒක වැරදි කියන්නේ දැන් මෙතන මම ඔයාලට කියනවා ආටසියානු ජල සංචායකයේ ජලදරේ පුනරාරෝපණ ප්‍රදේශයේ පිහිටන්නේ ඉහළ කඳුකර ප්‍රදේශවල දැන් ඔයාලා දන්නවා ඉහළ කඳුකර ප්‍රදේශවලට ප්‍රධාන වශයෙන් වැසි ලැබෙන්නේ මහකන්නේ ලැබෙන වැසි නෙමෙයිනේ මහකන්නේ ලැබෙන වැසි කියන්නේ පුතේ ඊසාන දිග මෝසම් වැසිනේ ත්‍රිසාන දිග මෝසම් වැසි ප්‍රධාන වශයෙන් ලැබෙන්නේ වියලි කලාපේට තෙත් කලාපේට නෙමෙයිනේ එහෙනම් මතක තියාගන්න ආටිසියානු ජල සංචායකයට ජලය ලැබෙන්නේ ප්‍රධාන වශයෙන් යල කන්නේ ලැබෙන වැසිවලින් යලකන්නේ ලැබෙන වැසි කියලා කියන්නේ මොතේ මොන වැසිද? නිරිත දිග මෝසම් වැසිවලේ. ඒක පැහැදිලිව උන් ඔළුවේ තියාගන්න මම ඒව නෝට් එකට දෙන්නේ නැහැ. ඒව ඔයාලට කල්පනා කිරීමේ ශක්තිය කල්පනා කිරීමේ හැකියාව තියෙන්න ඕන. දැන් මම කියලා තියෙන්නේ කඳුකර ප්‍රදේශවල තියෙන්නේ කියලා. එතකොට ඊටු ටික ගලප ගැනීම තර්ක කිරීමේ බුද්ධිය හැකියාව ඔයාලට අනිවාර්යෙන් තියෙන්න ඕන. පැහැදිලි නේද? ෆයිට්. අපෙමු ඊළඟ ජලදරයට දෙයන්න මාතෘකාව ආටිසියානු නොවන ජලදරය ඒකටම අපි කියනවා පොතේ දැන් අරක සීමා වූ ජලදරය කිව්වා වගේ මේක අවහිර නො වූ ජලදරය අවහිර නො වූ කියන එකට අපිට ලස්සන වචනයක් දෙනවා අනවහිර කියලා අවහිර නො වූ කියන එක තමයි ඔතන කියන්නේ අනවහිර කියන්නේ අවහිර නො වූ අදහස එහෙනම් අපි කියනවා අනවහිර ජලදරය ඒතර ඉංග්‍රීසියෙන් නම් අපි කියනවා unconfined එහෙම නැත්නම් non artesian aquifer කියලා කියනවා non artesian ආටිසියානු නොවන පැහැදිලි නේද මේ වචන ටික ඔක්කොම ලියා ගන්න අඩුවක් නැති
ආටිසියානු නොවන ජලධරය ඇලෛරා අනවහිර ජලධරය වරහන් ඇතුලේ unconfined ඇලෛරා non artesian aquifer right පොතේ යටින් ලියමු දැන් අපි මේ විදිහට පළවෙනි වාක්‍ය නම් නැතත් කමක් නැහැ ලියා ගන්න කමක් නැහැ එතරම් ගැඹුරින් පිහිටා නොමැති ජලදර වේ කියන නොගැඹුරු ජලදර කාණ්ඩයට තමයි අයිති වෙන්නේ මේක එතරම් ගැඹුරින් පිහිටා නොමැති ජලදර වේ එතරම් ගැඹුරින් පිහිටා නොමැති ජලදර වේ පහලින් පමණක් පහලින් පමණක් අපාරගම්ම්‍ය ස්තරයක් පවතී අපාරගම්ම්‍ය ස්තරයක් පවතී හරි දැන් අපිව විස්තරගෙන විස්තර කරලා තියෙන දරුවනේ මම දැන් නෝට් එක දෙන්නේ කලේ හරි පහලින් විතරයි අපාරගම්ම්‍ය ස්තරයක් තියෙන්නේ නේ ඒකටම ලියමු බෝජල මට්ටම भूजल मट्टम मेम जलधरये भूजल मट्टम मेम जलधरये इहल सीमाव वे इहल सीमाव वे भूजल मट्टम मेम जलधरये इहल सीमाव वे එමණිසා මොන තව නමක් වෙනවා එතන එමණිසා භූ ජල මට්ටම් ජලදරයේ රසද හැඳින්වේ භූ ජල මට්ටම් ජලදරයේ රසද හැඳින්වේ හරි එමණිසා භූ ජල මට්ටම් ජලදරයේ රසද හැඳින්වේ ඒකටම ලියන්න මේ කාරණා කරුණත් ජලාශ්‍රිත ප්‍රදේශවල නොගැඹුරු ලිංගවල පවතින්නේ නොගැඹුරු ලිංගවල පවතින්නේ නොගැඹුරු ලිංගවල පවතින්නේ මෙම ජලයයි මෙම ජලයයි හරි. දැන් මෙන්න මේ කාරණේ අහගන්න ඕලා. දැන් පුතේ ආටිසියානු ජලදරයට හදන ලිඳක අපි සාමාන්‍යයෙන් ඒක ස්ථිර ජලදරයක් නිසා ඒ ජල මට්ටම වෙනස් වෙන්නේ නැහැ කියලා සලකන්න. මතක තියාගන්න ආටිසියානු ජලදරයේ ජල මට්ටමේ වෙනසක් වෙන්නේ නැහැ. ඒත් ඒකට හදන ලිඳක ජල මට්ටම නියතව තියෙනවා. හැබැයි ආටිසියානු නොවන ජලදරයට හදන ලිඳක ජල මට්ටම වියලි කාලයේදී පහළ යනවා වර්ෂා කාලයේදී ඉහළ නැගීමක් වෙනවා. ඒ කියන්නේ ස්ථිර නෑ ජල මට්ටම. එක මතක තියාගන්න. ආටිසියානු ජලදරයේ ජල මට්ටම ස්ථිර වුණාට ආටිසියානු නොවන ජලදරයේ ජල මට්ටම ස්ථිර වෙන්නේ නෑ. පැහැදිලිද? ඊළඟට අපි බලමු අර්ධ සීමා වූ ජලදරය නැත්තම් ඒකටම අපි කියනවා කාන්දුවන ජලදරය කියලා. හරි. ඒක දැන් අර රූපේ විස්තර කලේ නෑනේ පුතේ. මොකද ඒ රූපේ ඔක විස්තර කරන්න බෑ අපිට. ඒ රූපේ ඇඳලා පෙන්වන්න හැකියාවක්. ඉතින් මෙතනදී අපි කියනවා පුතේ මේ ජලදරයේ ඉහළ හා පහළ සීමා इहल सीमाव अनिवार्यं पारगम्य महिम के इहल सीमाव अनिवार्यं मुकद वेन्ने पारगम्य वेनो हेबै पहल सीमाव समहर विट अपारगम्य वेन्नत् पुलुवां एहेम नैत्तम् अर्ध पारगम्य वेन्नत् पुलुवां कियन पहल पहदलिद पहलिन तियन सीमाव
එක්කෝ අපාරගම්‍ය වෙන්න පුළුවන්, එහෙම නැත්නම් අර්ධපාරගම්‍ය වෙන්න පුළුවන්. ඒතර බැරි වෙලාවත් පුතේ අර්ධපාරගම්‍ය වුණොත් පහලින් තියෙන සීමාව පාෂාණ තට්ටුව මේ ජලදරයේ තියෙන ජලය ටික ටික පහලට කාන්දු වෙනවා. අර්ධපාරගම්‍යයිනේ ජලයට ඒ හරහා යන්න පුළුවන් පුතේ. ඒ නිසා අපි කියනවා ජලය ටික ටික පහලට කාන්දු වෙන්න හැකියාවක් තියෙනවා. අනේ විදිහට ජලය පහලට කාන්දු වෙන නිසා අපි නමත් වෙනවා මේ ජලදරයට කාන්දු වන ජලදරය කියලා. මොකක් කියලාද කියන්නේ? කාන්දු වන ජලදරය. එතන ඔන්නෝක තම අර්ධ සීමා වූ ජලදරය කියන්නේ. සාමාන්‍යයෙන් ආටිසියානු නොවන ජලදරයට වඩා ටිකක් වෙනස්. හරි, ආටිසියානු නොවන ජලදරයට වඩා පොඩි වෙනසයි තියෙන. ඒ තමයි පහලින් තියෙන පාරගම්‍ය පාෂාණ තත්ත්ව සමහර විට අර්ධ පාරගම්‍ය වෙන්න පුළුවන් කියන කාරණය. තේරෙනා නේද? රයිට්. අපි එහෙනම් එතෙන්ට ගිහිල්ලා එකක් සටහන් කරගමු. ලියා ගන්න මාතෘකාව. එතකොට මේ තුන්වෙනි එකනේ. තුන්වෙනි එක අර්ධ සීමා වූ ජලදරය. ඒකට ඉංග්‍රීසියෙන් කියනවා semi confined aquifer කියලා. semi confined, semi කියන අර්ධ කියන අදහස. අර්ධ සීමා වූ ජලදරය. ලියමු මේ විදිහට. මෙම ජලදරවල ඉහළින් හෝ පහළින් සීමා වූ ස්තරවලින් එකක්, ඉහළින් හෝ පහළින් සීමා වූ ස්තරවලින් එකක්, ඉහළින් හෝ පහළින් සීමා වූ ස්තරවලින් එකක් අර්ධ පාරගම්‍ය වේ. එහිදී ඉහළ සීමාව අනිවාර්යෙන්ම අර්ධ පාරගම්‍ය වන අතර ඉහළ සීමාව අනිවාර්යෙන්ම අර්ධ පාරගම්‍ය වන අතර පහළ සීමාව අපාරගම්‍ය හෝ අර්ධ පාරගම්‍ය වේ. පහළ සීමාව අපාරගම්‍ය හෝ අර්ධ පාරගම්‍ය වේ. අපාරගම්‍ය හෝ අර්ධ පාරගම්‍ය වේ. පතේ වෙනම කරුණක් විදියට තරු ලකුණක් දාලා ලියන්න. ඊළඟ පොයින්ට් එක කාන්දු වන ජලදරයේ ලෙසද හැඳින්වේ. බොහොමයක් භූ නිර්මාණයන්, ඒකටම ලියන්න, බොහොමයක් භූ නිර්මාණයන් මෙම ගණයට අයත් වේ. හරි, ඒ ටික තමයි පාලාර්ධ සීමා වූ ජලදරය සම්බන්ධව දැනගන්න ඕනේ. ඊළඟට අපි යමු පොතේ උලැඟි ජලදරයට. ලියන්න මාතෘකාව උලැඟි ජලදරය. පර්ජ් ඇක්විෆර් කියලා අපි කියනවා. පර්ජ් උලැඟි ජලදරය. හරි, එතකොට මේකත්
අටසියවණු නොවන ජලදරයක් හා සමානයි. නැත්තම් අනවහිර ජලදරයක් හා සමානයි. අපි කියනවා සාමාන්‍යයෙන් සුවිශේෂී අනවහිර ජලදරයක් කියලා. ඇයි පුතේ මේක සුවිශේෂී වෙන්නේ? මේකේ පිහිටීම සුවිශේෂී. මං කියවා මෙයාගේ පිහිටීම භූජල මට්ටමට ඉහළින් තියෙන්නේ. ඒක අනිවාර්යෙන් ඔයාලා මතක තියාගන්න. හරි? ආටිස් උලංගි ජලදරයක් පිහිටන්නේ භූජල මට්ටමට ඉහළින්. ඒ වගේම මේක සීමිත ප්‍රදේශයක පිහිටලා තියෙන කුඩා ජල ප්‍රමාණයක් එකතු වෙලා තියෙන తాවකාලික ජලදරයක් විදිහට අපි සැලකනවා. පැහැදිලි නේද? හරි. ලියාගමු අපි. සුවිශේෂී සුවිශේෂී අනවහිර ජලදරයක සුවිශේෂී අනවහිර ජලදරයක ජලය සීමිත ප්‍රදේශයක පමණක් සීමිත ප්‍රදේශයක පමණක් විහිදී පවතී සීමිත ප්‍රදේශයක පමණක් විහිදී පවතී ඒකටම తాවකාලික ජලදර වර්ගයකි తాවකාලික ජලදර වර්ගයකි తాවකාලික ජලදර වර්ගයකි ඒකටම ලියන්න භූජල මට්ටමට ඉහළින් පිහිටා ඇත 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 හරි දැන් ඔන්න ඔය ටික තමයි පොතේ අපිට කතා කරන්න තියෙන ජලදර නැත්නම් ජල සංචායක යටතේ ඊළඟට අපේ මේ පාඩමේ අවසාන මාතෘකාව පොඩ්ඩක් කතා කරමු භූගත ජල කළමනාකරණය කියන හරි භූගත ජල කළමනාකරණය භූගත ජල කළමනාකරණය දැන් පුතේ හරියට මේක බැංකුවකට සල්ලි දාලා තියෙනවා කියලා හිතන්නම් හරි බැංක එකකට සල්ලි දාලා ඔයාලගේ account එකට අම්මා ඔන්න දාලා දෙනවා රුපියල් ලක්ෂයක් හරි අම්මා රුපියල් ලක්ෂයක් දාලා දෙනවා ආ පුතේ මේක තියාගනින් කියලා දෙනවා ඔයාලා මොකද කරන්නේ සතිය ගානේ ෆෝන් එකට කාඩ් දාන්නයි ඇඳුම් ගන්නයි හැම එකටම මේකෙන් ටික ටික ගන්නවා ආය ඔයාලා කීයක්වත් හම්බු කරලා මේකට දාන්නේ නැහැ හරි තාම හම්බු කරන්නේ නැහැ නේ ඔයාලා මොකද කරන්නේ මේකෙන් ගන්නවා සතිය ගානේ ගන්නවා හරි උදාර මොකද වෙන්නේ මොන මාස දෙක තුනක් යනකොට මේකේ සල්ලි ටික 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 අඩු වේග නඩු වෙන ගිහින් මොකද වෙන්න පුළුවා නැත්තටම නැති වෙනවා හරි ඉවර වෙනවන්නේ නේ පොලිය හැදුනත් ඔය ගාලා ගන්න ප්‍රමාණයට පොලිය හැදෙන්නේ නැහැ. දැන් පොලිත් අඩු කරලානේ 102 3නේ පොලිය දෙන්නේ නේද? දැන් පොලියක් මහලු කොට හැදෙන්නේ නැහැ. එහෙනම් මොකද වෙන්නේ? ටික ටික අඩු වේගෙන යනවා. හැබැයි ඔයාලා මාසයකට 5000ක් මේකෙන් ගන්නකොට කොහොම හරි ඔයාලා රස්සාවක් කරනවා කියලා හිතන ඔයාලා 5000ක් හම්බු කරලා මේකට ආයි දානවා. 5000ක් ගන්නකොට 5000ක් දානවා. 5000ක් ගන්නකොට 5000ක් දානවා. 5000ක් ගන්නකොට 5000 අඩුම 5000ක් දානවා කියලා. එතකොට ලක්ෂය අඩු වෙයිද නැහැ නේ අපි හිතමු පොලියක් ගැන කතා කරනකොට ඒ ලක්ෂය හැමදාම එහෙමම තියෙනවා නේද ඔය වගේ තමයි පුතේ භූගත ජල කළමනාකරණය ගැන අපි කියන්න තියෙන දේ බැලුවා දැන් ස්වභාව ධර්මයා විසින් මේ භූගත ජලයට යම් ජල පරිමාවක් එකතු කරලා තියෙනවා නේද ස්වභාව ධර්මයා විසින් භූගත ජලයට එකතු කරපු ජල පරිමාවක් තියෙනවා නේද ඕක අපි විවිධ කාරණා සඳහා විවිධ අවශ්‍යතා සඳහා එළියට ගන්නවනේ කුෂිකාර්මික කටයුතු සඳහා ගෘහස්ත කටයුතු සඳහා කර්මාන්ත ශාලාවල අවශ්‍යතා සඳහා ගන්නවනේ ජලය එළියට ගන්නවා
ඊට සාපේක්ෂව භූගත ජලයට නැවත ජල එකතුනේ නැත්නම් ඔයාලා බැංකුවකින් සල්ලි ගන්න ප්‍රමාණය නැවත බැංකුවකට සල්ලි දැම්මේ නැත්නම් වගේ පොතේ භූගත ජලයත් මොකද වෙන්නේ ටික ටික දැන් අඩුවේක නඩුවේකන ගිහිල්ලා යම් දවසක භූගත ජලයත් අර ඔයාගේ account එකට උනා වගේ account එකේ සල්ලි ටික ඉවර උනා වගේ භූගත ජලයත් මොකද වෙන්න පුළුවා ඉවර වෙලාම යන්න පුළුවා පැහැදිලිද? ඒතොර එහෙම වුණොත් ලොකු ගැටලුවක් අපේ අනාගත පරම්පරාවලට මේ භූගත ජලයේ ප්‍රයෝජනෙට ගැනීමේ හැකියාවක් නැති වෙනවා. එනම් පුතේ මතක තියාගන්න මේ භූගත ජලයේ තිරසාර පැවැත්මට මොකද පුතේ තිරසාර පැවැත්මක් කියන්නේ? මේක අනාගත පරම්පරාවලටත් අපිට වගේම භාවිත කරන්න නම් ඔක තමයි අපි කියන්නේ තිරසාර පැවැත්ම කියලා. අපි මේ භූගත ජලය ගන්නවා වගේම නැවත එකට ජලය එකතු කිරීමක් සිද්ධ කරන්න ඕන. පැහැදිලිද? එහෙම නැති වුණොත් යම් දවසක මේ භූගත ජලය නැති වෙලා යනවා. හරි. එහෙනම් මේ භූගත ජලය කලමනාකරණයේදී අපි භූගත ජලය ප්‍රයෝජනෙට ගන්නවා වගේම භූගත ජලයට නැවත ජලය එකතු කිරීමක් එහෙම නැත්නම් භූගත ජල පුනරාරෝපණයක් කරන්න ඕන. මොන වචනේ මොකද්ද? භූගත ජල පුනරාරෝපණයක් සිද්ධ කරන්න ඕන කියලා කියනවා. දැන් මොකද්ද භූගත ජල පුනරාරෝපණය? මං ගිය සිකුරාදා කියලා දුන්නා. පුතේ පොළොව මතු පිටට ලැබෙන ජලය දැන් අපි දන්නවා වර්ෂාවෙන් එහෙම ජලය ලැබෙනවා. ජල සම්පාදණයෙන් ජලය ලැබෙනවා. මේ ලැබෙන ජලය පස තුලට කාන්දු වෙලා වැසීම ගැඹුරු වැසීම හරහා සිරස්ව පහළට යනවනේ. එහෙම ගිහිල්ලා භූගත ජලයට එකතු වෙනකොට ඒකට අපි කියනවා භූගත ජල පුනරාරෝපණයක් කියලා. පැහැදිලිද? පස මතු පිට තියෙන ජලය කාන්දු වෙනව, වැස්සෙනව, ගැඹුරු වැස්සෙනව කොහරද එකතු වෙන්නේ? භූගත ජලයට එකතු වෙනවා. ඒකට අපි කියනවා මොකක් කියලාද? භූගත ජල පුනරාරෝපණය කියලා. එනම් මේ භූගත ජලයේ තිරසාර පැවැත්ම සඳහා පුතේ අපි උපරිම භූගත ජල පුනරාරෝපණයක් සිද්ධ කර ගන්න ඕන. භූගත ජල පුනරාරෝපණය අඩු වෙනු අඩු වුණොත් මොකද වෙන්න පුළුවන්? කාලයක් යනකොට භූජල මට්ටම පහළට ගිහිල්ලා ගිහිල්ලා මේ භූගත ජලය කියන ජල සම්පතක් මේක පුතේ මේ සම්පත අපිට අහිමි වෙලා යන්න පුළුවන් කියලා කියනවා. පැහැදිලි නේද? රයිට්. අපි පොඩි සටහනක් දාගමු. එහෙනම් ලියන්න මේ විදිහට මාතෘකාව ලිවනේද? භූගත ජල කලමනාකරණය. ජල සම්පාදනය හෝ ජල සම්පාදනය හෝ ජල සැපයුම සඳහා ජල සැපයුම සඳහා භූගත ජලය භාවිතය නිසා භූජල මට්ටම පහළ යා හැක භූජල මට්ටම පහළ යා හැක එය භූගත ජලයේ භූගත ජලයේ තිරසාර පැවැත්මට හානිකරය මෙනම රූලකින් ලියමු. භූගත ජලයේ තිරසාර පැවැත්ම සඳහා අලුත් රූලකෙන් භූගත ජලයේ තිරසාර පැවැත්ම සඳහා එය මනාලෙස කලමනාකරණය කළ යුතුය. කලමනාකරණය කළ යුතුය. මේ සඳහා
මේ සඳහා භූගත ජලය පුනරාරෝපණය භූගත ජලය පුනරාරෝපණය ඉතාමත් වැදගත් වේ භූගත ජලය පුනරාරෝපණය ඉතාමත් වැදගත් වේ භූගත ජලය පුනරාරෝපණය ඉතාමත් වැදගත් වේ ගන්නපතේ මාතෘකාවක් භූගත ජලය පුනරාරෝපණය රීචාර්ජ් ඔෆ් ග්‍රවුන්ඩ් වෝටර් කියලා අපි ඉංග්‍රීසියෙන් කියනවා භූගත ජලය පුනරාරෝපණය भूगत जालय पुनरारोपण अभी अटीन लेमु पृष्ठीय जालय पृष्ठीय के अनुपते पोलव पोलव मतुपीट हरे पृष्ठीय जालय सिरास्व पहालट गमन कर सिरास्व पहालट गमन कर सिरास्व पहालट गमन कर भूगत जालेट एकतु में क्रियावलियाई भूगत जालेट एकतु में क्रियावलियाई अरे पृष्ठीय जालय सिरास्व पहालट गमन कर भूगत जालेट एकतु में क्रियावलियाई एकदम लिया इनाम इनाम भूमिय मातुपीट अति जालय भूमिय मातुपीट अति जालय मैं चुटामा विनाश कर लिया अन्ना भूमिय मातुपीट अति जालय कांदुवीम वैसीम हा गेंबुरु वैसीमेन कांदुवीम वैसीम हा गेंबुरु वैसीमेन एनाम भूमिय मातुपीट अति जालय කාන්දුවීම වැසීම හා ගැඹුරු වැසීමෙන් භූගත ජලයට එකතු වීමයි භූගත ජලයට එකතු වීමයි ඒකටම ලියමු ප්‍රධාන ආකාර දෙකකට සිදුවේ प्रदान आकार देखकट सिदुवे हरे तट भूगत जल पुनरारोपण आकार देखकट सिद्धवेनवाकेला एक कपिकेन स्वाभाविक भूगत जल पुनरारोपण अनित्य कपिकेन पते कृत्रिम केला तर स्वाभाविक केला कियान पते वर्षावेन हिमदीयवीमेन मेवागे ක්‍රමවලට පොළවට ලැබෙන ජලය තියෙනවනේ ඒ ජලය අර කියපු ක්‍රමයට භූගත ජලයට එකතු වෙනවා. ඒතර කෘත්‍රිම කියලා කියන්නේ අපි ජල සම්පාදනය කරනවනේ විශේෂයෙන් භෝග වගා කටයුතු වලදී. ඒ සම්පාදනය කරන ජලය කාන්දු වෙලා වැස්සිලා ගැඹුරු වැස්සිලා භූගත ජලයට එකතු වෙනකොට ඒක කියනවා අපි කෘත්‍රිම භූගත ජල පුනරාරෝපණයක් කියලා. තව ආකාර දෙකක් ආයේ අපි කතා කරනවා. එතන අපි කතා කරන්නේ කේන්ද්‍රීය පුනරාරෝපණය සහ විසරණ පුනරාරෝපණය අද අපි මේ දෙක කතා කරලා ඒ දෙක ඊළඟ දවසේ කතා කරමු අපි බිම්සැකසීම පාඩම බිම්සැකසීමමයි කියවෙන්නේ බිම් මැනීම පාඩමේ ප්‍රශ්න ටිකක් ඊට පස්සේ සාකච්ඡා කරමු රයිට් ලියන්න අංක 1 ස්වභාවික පුනරාරෝපණය ස්වභාවික පුනරාරෝපණය ස්වභාවික පුනරාරෝපණය එතනම අපි ලියමු පුතේ පොඩි විස්තරයක් තියෙන්නේ එතනම ලියන්න යටින් තරු ලකුණක් දාලා වර්ෂාව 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 කමාව හිමදිය වීම ලංකාවට අදාළ නැහැ නමුත් අපි ලියමු හිමදිය වීම කමාව
गंगा एल दुल हा जलाश मागे, गंगा एल दुल हा जलाश मागे। सिद्धुवन भूगत जल पुनरारोपण आय, सिद्धुवन भूगत जल पुनरारोपण आय, सिद्धुवन भूगत जल पुनरारोपण आय। एकटम लियान्न वर्षाव, वर्षाव भूगत जले पुनरारोपणेवन प्रदान आकारयाय, वर्षाव भूगत जलय पुनरारोपणेवन प्रदान आकारयाय। राइट, इलंगट अंक देख कृत्रिम पुनरारोपणय तं कृत्रिमव किला लेवत्कमक् ने कृत्रिमव नतं कृत्रिम पुनरारोपणय हरे पते अटेन तरला कुलक दान्न देयन्न मे वेदियट मे संदहा मानव क्रियाकारकम्, मानव क्रियाकारकम् वेदगत्वे, मानव क्रियाकारकम् वेदगत्वे, मानव क्रियाकारकम् वेदगत्वे। उदाहरण के लिए अन्न जल संपादने, जल संपादने राइट तो आप याद तनि नतर करमु तवति काते न वहां पे ठीक है मीटर कथा करमु लोको हदीसियाक ने आप इट तो कोट मे हेट इंदला पटांग गन्न सत्य मंग वाले कालिन देन उन नुन्न विधि एट वाले के आयतन वाले पांती पटांग गन्न वा तो ते हेट महाव महाव क्लासिक पंथी एक मैं पास कथा करना वारी प्ल क्लासिक पंथी इलांग वाली सामान्य विलाव अट दहाय तीयन अरे अट दहाय दहाय काल वगैरह कल तीयन तोट निकवेटी क्लास मेदा तिबुने नमूत ऑनलाइन क्लास के नम इंट का संबंध उन्न सह सह मोरंदून विधि अट इलाट निकवेटी क्लास पतंग बट एक मंगिता ने आला क्यूवे सेनसुराधा वेन्नो ने तर सेनसुराधा दहाय दोलहा तर तमाय कपिट करान ने वेन्ने ने याला तो पुलवां क्यूवे टाइम में का मंगिता ने देवी दिये टापी आयतन वाले पांती पटांगा नो सह वाला किताब यालो इन्नवना यालट अनुवाद करान विशेष निकवरटी क्लास याला के यालो इन्नव मंगिता ने अपे ऑनलाइन क्लास दवा सकते सहभागी अतर उन्नवा अतर मध्य संबंध ने किला तो अपी आयतन वाले पंथी पटांगा को අලුත් පාඩමක මංගුදේ ඇග්‍රි ක්ලාස් එකෙත් කිව්වා වගේ අපි ආයතනවල කරන්නේ අලුත් පාඩමක් එකිනෙක පාඩමක් ඔන්ලයින් ක්ලාස් එකේ කරන්නේ වෙනත් පාඩමක් ඒ විදිහට තමා කරගෙන යන්නේ එතකොට ආයතනයේ එන අයට ආයතනයේ ඒ පාඩම් ටික කරගෙන යන්න පුළුවන් ඔන්ලයින් ක්ලාස් එන අයට ආයතනයේ පන්ති ටිකක් කරගන්න පුළුවන් ඔන්ලයින් ක්ලාස් එකෙන් පාඩම් ටික කරගන්න පුළුවන් එතකොට පාඩම් එකම නෙමෙයි යන්නේ पाठन देखा विद्यम करेगने राइट तक मंगिता ने आनम टेन्न हेमोना
නිකරටිය ක්ලාස් එකට සෙනසුරාදා දොළහේ ඉඳලා දෙක දක්වා නිකරටිය සොරි ආනමඩේ ළමයි ඉන්නවනේ නේද? ඇවිල්ලා ඇති නේද අද? හරි එතකොට එයාලටත් පුළුවන් නිකරටිය ක්ලාස් එකට සම්බන්ධ වෙන්න. මොකද ආනමඩුවේ BST ක්ලාස් එකක් නෑ, ඩි ක්ලාස් එකක් විතරයි තියෙන්නේ. හරි. ඒ ටිකත් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න, යාළුවෝ දැනුවත් කරන්න. අපේ ක්ලාස් එක නතර කරන්න කලින් පොතේ බිමැනීම පාඩමේ තවත් ඉතිරි වෙලා තියෙන ප්‍රශ්න කීපයක් තියෙනවා. ඒ ටිකත් සාකච්ඡා කරලම ක්ලාස් එක නතර කරමු. මං හිතන්නේ අපිට 33 ඉඳලා ප්‍රශ්න ටික තියෙන කතා කරන්න. අපි ප්‍රශ්න පහක් විතර උත්තර බලලා ක්ලාස් එක නතර කරමු. බලන්නකෝ 33 මොකද්ද කියන්නේ කියලා. තෝරාගත් මට්ටම් තලයකට සාපේක්ෂව තාවකාලික මට්ටම් ස්ථානයක් ඌනිත උස මීටර් 100ක් නම් ඒ හා බී ස්ථානවල උස පිළිවෙල. ඒ කියන්නේ TBM එකක් තියෙනවලු පොතේ ඒකේ උස 100යිලු. අපෙන් අහනවා ඒ හා බී ස්ථානවල උස. ඉතින් ඉස්සල්ලාම මෙතන උපකරණේ පිහිටුම් දෙකක් තියෙනවනේ. අපේ පළවෙනි පිහිටුම x කියලා ගමු. උපකරණේ පළවෙනි පිහිටුම x කියලා ගත්තොත් x හිදීපු තේ උපකරණේ උස කීයද? x හිදී උපකරණේ උස වෙනවා 100ට එකතු කරන්න 2.34ක්. එතකොට එනවා 102.34 මීටර් නේද? එහෙනම් අපිට දැන් පහසුවෙන්ම ඒවල උස හොයන්න පුළුවන්. එහෙනම් ඒවල උස සමානයි උපකරණයේ උස 102.32 න් අඩු කරන්න ඒවලට ගත්ත පෙරදර්ශන මිනුම පුතේ 0.52 නේද? අපිට කීයද උත්තරේ එන්නේ බලන්න. 2න් 2ක් අඩු වුණා 0.13 න් 8යි, එතන 1යි. 101.8 කියලා ඒ. ඊළඟට අපි දෙවෙනි උපකරණයේ පිහිටුවලා තියෙන දෙවෙනි අවස්ථාව y කියලා හිතුවොත් y හිදී hi උපකරණයේ උස වෙන්න ඕනේ a වල උස හොයාගත්තානේ නේද? ඒ වල උසට එකතු කරන්න පොතේ ඒ වලට ගන්න පසුදර්ශන මෙනුම. එහෙමනේ හදන්නේ නේද? ගැටලුවක් නැහැනේ. ඒ වලට ගත්ත පසුදර්ශන මෙනුම එකතු කරන්න. එතකොට කීයද? 2යි 9යි 4යි 104.92ක් කියලා ඒ විවාලට මීටර වලින්. දැන් ඔයාලට පුළුවන් B වල උස හොයන්න. B වල උස කොහොමද? B වල උස හොයන්නේ 104.92 න් අඩු කරන්න පුතේ B වලට ගත්ත පෙරදැක්මනේ. කීයද B වලට ගත්ත පෙරදැක්ම? 0.662. ඊට දෙකෙන් දෙකක් අඩු වුණා 0.3 104.3 මීටර. අර බලන්න උත්තරේ කීය දෙන්නේ. පළවෙනි උත්තරේ නේද? උත්තරේ 1. ගැටලුවක් නෑ නේද? ප්‍රශ්න තියෙනවනම් කතා කරලා අහන්න පුළුවන්. හරි, ඊළඟට 34 බලමු අපි. බිම් මට්ටම් ගැනීමකදී උච්චත්වය නොදන්නා ලක්ෂයක් මත මට්ටම් යටිය තබා ගන්නා පාඨාංශයේ උච්චත්වය නොදන්නා ලක්ෂයක ගන්න පාඨාංශය එක්කෝ පුතේ පෙරදැක්මක් වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් අතරමැදි දැක්මක් වෙන්නත් පුළුවන්. පෙරදැක්මක් විය හැක. හරි. පසුදැක්මක් වෙන්න බෑ. ඇයි? පසුදැක්මක් ගන්න අපි අනිවාර්යයෙන්ම උච්චත්වය දන්න ලක්ෂයකට ලක්ෂයක මට්ටම් යෂ්ටියේ තියෙන අතරමැදි දැක්මක් විය හැක. ඔව්. එහෙනම් A හා C පමණි උත්තරේ 5. පැහැදිලි නේද?
ඒ හාසී පමණි උත්තරේ පහ. රයිට් ඊළඟ බලන්න 35. මට්ටම් ගැනීමේදී අතරමැදි පාඨාංක තිබිය හැකේ. මම පැහැදිලිව කිව්වා පොතේ නෝට් එකේ අතරමැදි පාඨාංක තියෙන්නේ පැතිකඩ මට්ටම් ගැනීමේදී සහ භූමිතික මට්ටම් ගැනීමේදී විතරයි. අවකල මට්ටම් ගැනීමේදී අතරමැදි පාඨාංක එන්නේ නැහැ. එහෙනම් පැතිකඩ හා භූමිතික මට්ටම් ගැනීමේදී උත්තරේ පහ. 36. මට්ටම් ගැනීමේ උපකරණයක සමාන්තර දෝෂය ඇති විට සමාන්තර දෝෂය තියෙනවා නම් පොතේ සමාන්තර දෝෂය දෙපැත්තටම සමානව යෙදෙන විදිහට අපි අදාළ පෙරදැක්ම හා පසුදැක්ම ගන්න ලක්ෂ දෙක අතර හරි මැද්දී උපකරණයේ පිහිටුවීම කරනවා කියලා කිව්වා නේද? එහෙනම් මොකද්ද උත්තරේ වෙන්න ඕනේ? උපකරණයේ සෑම විටම ඉදිරි දැක්ම සහ පසුදැක්ම අතර මැද ලක්ෂයට ආසන්නව ස්ථාපිත කළ යුතුය. පැහැදිලි නේද? දැන් ආයේ 37 ගානක් තියෙන්නේ. මට්ටම් ගැනීමේ ක්‍රියාවලියකදී ලබාගත් පාඨාංක හතරක් පිළිවෙලින් ඔය විදිහට දීලා තියෙනවා. මම කියන්න යන්නේ නැහැ. මෙහි දෙවන පාඨාංකය ලබාගත් පසු ලෙවල් උපකරණයේ ඉදිරියටගෙන යන ලද්දේ. ඒ කියන්නේ අපිට හිතන්න පුළුවන් මෙන්න මෙහෙම දෙයක් වෙලා තියෙන. ඕකට රූපයක් අඳින්න වෙනවා. ඒක තමයි ලේසිම. අපි හිතමු පුතේ මෙන්න භූමිය. මෙන්න භූමිය. හරි. එතකොට මෙතන උපකරණේ තියෙනවා කියලා හිතන් දැන්ට ඔන්න උපකරණය. හරි මෙතන මට්ටම් යෂ්ටිය තියලා මේ පැත්තට පාඨාංකයක් ගත්තා කියලා හිතමු. ආයි මෙතන මට්ටම් යෂ්ටිය තියලා මේ පැත්තට පාඨාංකයක් ගත්තා කියලා හිතමු. සහ මේක අපි හිතමු පිල් ලකුණක් කියලා. එහෙනම් මේ ගන්නේ පසු දර්ශන මෙනුමක් BS එකක් නේ. මේ අරන් තියෙන්නේ BS එකක්. හරි. ඒක තමයි පළවෙනි පාඨාංකය. ඒ කියන්නේ 0.35. මේ පෙර දැක්මක් එක කීයද? 0.42. හරි. ඊළඟට උපකරණය මොකද කරන්නේ? අපි ඉස්සරහින් ගිහිල්ලා තියෙනවා පොතේ. ගිහිල්ලා මේ පැත්තට ආය පාඨාංකයක් ගන්නවා. මේ පැත්තට ආය පාඨාංකයක් ගන්නවා. මෙහි දෙවන පාඨාංකය ලබාගත් පසු, ඒක දෙවෙනි පාඨාංකය කියන්නේ මේකනේ, ඒක ලබාගත් පසු ලෙවල් උපකරණ ඉදිරියට ගෙන යන ලදී. පළමුවන මට්ටමේ මට්ටම් ස්ථානයේ උනිත උස, ඒ කියන්නේ මෙන්න මෙතන BM එකේ උස කියනවා පොතේ ඔයාලට 96.75 කියලා. පැහැදිලිද? මෙතන 96.75 කියනවා. හතරවන ස්ථානයේ ලබාගත් ස්ථානයේ උනිත උස කොපමණද? මෙන්න මෙතන උනිත උස අහනවා. මේක අපි මෙහෙම හිතමු. මේක එතකොට A, මේක B. එහෙනම් B වල උස තමයි අහන්නේ. එතකොට මේ පාඨාංකය කීයද? 1.75. මේක 1.89. 1.89. හරි. දැන් ඉතින් ඔයාලට තියෙන්නේ ඉක්මනට මේක හදලා දාන්න ඕන. වගුවකින් හදන්නත් පුළුවන්. එහෙම නැත්නම් ටස් ගාලා බහුවර්ණ එකක්නේ හදලා දාන්න. උපකරණයේ උස එනවා පොතේ මෙතන 96.75, මෙතන 0.35. එහෙනම් මේ උපකරණයේ උස මං කෙලිම මෙතන ලියන්න. උපකරණයේ උස HIAV මේ දෙක එකතු වෙන්නේ. ඒ කියන්නේ කීයද? 97.1 kV. බලන්න එකතු කළා 5න් 5යි 5යි 10යි බිංදුව දැම්මා. එකක් ඉතිරේ 3යි 7යි 10යි ඉතිරේ 1යි 11යි එක දැම්මා. එකක් ඉතිරේ 6යි 1යි 7යි 9යි. පැහැදිලිද? එහෙනම් මෙතන උස ගන්න පුළුවන් ඔයාලට 97.1 බිංදුවෙන් අඩු කරන්න 0.42 පොතේ.
හරි උත්තර කී දෙන්නේ 8න් සෝරි 10න් 8යි උත්තර මෙතන බිඳුවයි මේ පැත්තෙන් ගන්න 10න් 6යි මෙතන 6යි සර 96.6යි 8ක් වෙනවා ඒ ඒ වල උස ඊළඟ නැවත උපකරණයේ උස හොයා ගන්න ඕනනේ 96.6යි 8ට එකතු කරන්න පොතේ මේ කෑල්ල 1.75යි 5 කීයද 13න් 3 දැම්මා එකක් ඉතිරි 14න් 4 දැම්මා එකක් ඉතිරි 8යි 9යි හරි නේද 13න් 3 දැම්මා එකක් ඉතිරි මෙතන අය 13යි ඉතිරි 1යි 14යි එකක් ඉතිරි 6යි 7යි ඉතිරි 1යි 8යි 9යි 98.43යි 3 එහෙනම් මේකයි මොකද කරන්න ඕනේ පොතේ 98.43යි 3 මේ කෑල්ල අඩු කරන්න 13න් 4යි 13න් 5යි 7න් 6යි 96.5යි 4යි ඔව් උත්තරේ තේනව නේද ගැටලුවක් නැහැනේ 96.5යි 4යි කියන්නේ 4 වෙනි උත්තරේ පොතේ अमारु ने सेल्ले मक्खांगे हाट में हाट एकतु करना नारी के में आ वाट एकतु करने कैल्ले के पाव चिकरने करन पलवा सारे तो मैं मातिंग एकतु करना नॉन ने सारे रस गाले कैल्ले के इंगाले उत्तरे करने किसी प्रश्न या क्या ने वाले कैल्ले के देना अभी भागे कैल्ले का पाव इतना करना ना मसले तेरे ने वाला टा हरे එනපතේ අපේ අදට උතනින් අපතර කරමු තව ප්‍රශ්න මම හිතන්නේ හයක් විතර තියෙනවා හයක් හෝ හතක් ඒ ටික අපි ඊළඟ ඔන්ලයින් ක්ලාස් එකට තියාගන්න හරි ඒතර ඔයාලගේ ඔන්ලයින් ක්ලාස් ටයිම් එක වෙනස් වෙනවා මම ඒකට ටයිම් එකක් ඔයාලට දෙන්නම් තාම ටයිම් ටේබල් හදනවා එහෙම මෙහෙ ටයිම් දාගන්න වෙලාවක් මදි ප්‍රශ්නේ තියෙන්නේ ක්ලාස් वैडी वैडी हेतु पहुगे काले अरे ऑनलाइन क्लास वाले संबंध में वैडी उड़ाते हैं लमाइट में मैं ग्रुप क्लास में पटांगरा में दावस वाले ये बात करेगा ना हम के वाल वाले लमाइ खतर पस्ते ना इकतु करेगा ये वाले ना तर कराना बे वाके की माँ बारे का तर पस्ते आवश्यक है दाख पारे गने अन्नो ना ने ये तेक टाइम हमारो ही मैनेज करेगा ना नमूत मंग वाला तर रैक रैक क्या ने රෑ දෙකට හරියන්නේ මේ හවස 6 ඉඳලා වගේ ටයිම් එකක් දාලා ඇතී මට දැන් ටයිම් එක මතක නැහැ මම ඒ ටයිම් එකේ වන්නම් එදාට ඔන්ලයින් ක්ලාස් එකට මේ විදිහට සම්බන්ධ වෙන්න සම්බන්ධ වෙලා මේ කර කර හිටපු පාඩමේ ඉතුරු ටිකයි ඔය ප්‍රශ්න දෙක අපිට සාකච්ඡා කරන්න පුළුවන් ඒක ඉවරුනහම අපි අලුත් පාඩමකුත් පටන් ගමු හරි එහෙනම් අදට අපි ඔන්ලයින් ක්ලාස් එක මෙතනින් අතර කරමු आयतन वाले पांति वाली हेटे इंदला वाला गर नेवत मुड़ा गया है ना वा मंगारा मुड़ीन की बाबा के वाला वा गेम तब वाला के दाने आलू इंदला ना आयतन वाले पांति वाले संबंध कराने पुला विशेष विशेष देखे पैचर के लके याने थाम यं आयतन वाले पांति वाले यान ने पटांगा तक गमाने वाले टे कोरोना निशा क्लास ना तर कराने उने तो පන්ති වලට හරියට ස්ථීරව පන්තියකට සම්බන්ධ නොවුණු ප්‍රයාලව පුළුවන් අපේ ක්ලාස් වලට සම්බන්ධ කිරීමක් කරා. හරිද එහෙනම් අපි අදට මෙතනින් නතර කරමු. ආයුබෝවන්.